Hi යාළුවනේ Foodvila cooking with friendly. ඔන්න අදත් මම තවත් රසවත් රෙසිපි එකක් අරන් ආවා. අද අපි හදන්න යන්නේ vegetable lasagna එකක්. මස් මාළු දැම්මේ නැති වුණාට මේක ගොඩාක් රසවත් lasagna එකක්. අපි බලමු එහෙනම් මේ රසවත් lasagna එක හදන්න අපිට මොනවද ඕන කරන්න කියලා. මම ඉස්සෙල්ලාම මේ lasagna එක හදන්න ඕන වෙන බෙෂමෙල්ල ක්‍රීම් එක හදාගන්නයි යන්නේ. බෙෂමෙල්ල ක්‍රීම් එක හදාගන්න මම මෙතන අරගෙන තියෙනවා ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 500යි, පාම් පිටි ග්‍රෑම් 50යි, බටර් ග්‍රෑම් 50කුයි. දැන් මම රත් වෙන භාජනයට බටර් ග්‍රෑම් 50 එකතු කරගන්නවා. එකතු කරගෙන මෙන්න මේ වගේ දිය වෙන්න අරිනවා. ඒත් එක්කම ඒක දිය වුණාන් පස්සේ මම පාම් පිටි ග්‍රෑම් 50ත් එකතු කරලා ඒක හොඳින් කලවම් කරගන්නවා. මෙහිම කලවම් කරන අතරතුරේ මම කිරි ටිකත් එකතු කරගන්නවා. මේ බෙෂමෙල්ල ක්‍රීම් එක හොඳ ක්‍රීමි ගතියට එන්න ඕනේ. ඒකේ කැටි තියෙන්න බෑ. ඒක නිසා මම හොඳින් මේක කලවම් කරගන්නවා. මේක දිය වෙනකම්ම. හැන්දෙන් කලවම් කරාට විස්කර් එකනොත් මේ වගේ හොඳින් කලවම් කරගන්න ඕන. එතකොට පොඩි කැටයක්වත් හිටින්නේ නැතුව මේක හරි ගානට එනවා. මෙන්න මේ පදමටයි බෙෂමෙල් එක එන්න ඕනේ. කිසිම කෑල්ලක් තියෙන්න බෑ. ඒ වගේම හොඳ උපු ගතියට තියෙන්නත් ඕන. ඔන්න දැන් අපේ බෙෂමෙල් එක නම් ලෑස්ති. දැන් තියෙන්නේ අපිට මේ lasagna එකට ඕන කරන එළවලු ටික කපා ගන්නයි. මුලින්ම මම සුක්කිනි ටික කපා ගන්නවා. දැන් මම බෙල් පෙපර් කපා ගන්නවා. ඒ වගේම පොඩියට කැරට් කපා ගන්නවා. මාළු පිරිස් ටිකකුත් මේ වගේ හීනියට කපා ගන්නවා. මට අවශ්‍ය කරන ඔක්කොම එළවලු ටික මේ වගේ පොඩියට කපා ගත්තා. lasagna එකට දාන්න කලින් මම මේ එළවලු ටික උයා ගන්නයි යන්නේ. දැන් මම එළවලු ටිකට මේ වගේ ඔලිව් තෙල් එකතු කරගෙන ඒක උයා ගන්නවා. එළවලු එක lasagna එකට දාන්න කලින් ඒකේ වතුර ගතිය ටිකක් අඩු වෙන්න ඕනේ. ඒ නිසා තමයි මේ වගේ එළවලු එක ටිකක් උයාගන්නේ. හැබැයි මේකේ ගුණාත්මක භාවය නැති වෙනකන් උයාගන්නේ නැහැ. දැන් මම අපේ එළවලු එකට ලුණු තේ හැන්දා, ඒ වගේම ගම්බිරිස් තේ හැන්දා, 3-5 කුඩු තේ හැන්දා, සූදුරු කුඩු තේ හැන්දා එකතු කරගන්නවා. එළවලු එක මේ වගේ හදා ගන්නවා. lasagna හදාගන්න භාජනයට මම මේ වගේ තෙල් ටිකක් ආලේප කරගන්නවා. lasagna එක හදන පාස්තා එක මම විනාඩි 5ක් විතර නටන උණු වතුරේ තම්බාගෙනයි තියෙන්නේ. පළවෙනි ලේයර් එකට මම මේ වගේ තම්බාගත්ත පාස්තා එලා ගන්නවා. ඊළඟට මම හදාගත්ත එළවලු ටික මේ වගේ දාගන්නවා. ඊළඟට මම එළවලු එක උඩට බෙෂමෙල්ල ක්‍රීම් එක එකතු කරගන්නවා.
ඒක මේ වගේ හැම පැත්තටම ඊරණ ආකාරයට සකසා ගන්නවා. දැන් මම ග්‍රේට් කරගත්ත චීස් කුඩු එකතු කරගන්නවා. මගේ ලසාඤ්ඤා එක මේ වගේ ඉවර වෙනකම් මේ ස්ටෙප් එක මම කන්ටිනියු කරනවා. අන්තිම ලේයර් එකට මේ වගේ උඩින් ලසාඤ්ඤා පාස් එක දාගෙන ඒකට බෙෂමෙල් ක්‍රීම් එක ආලේපනය කරගෙන ඊට පස්සේ මම ඒක උඩින් චීස් කුඩු ඉහාගෙන කවර් කරගන්නවා. සෙල්සියස් අංශක 180ට මම oven එක ප්‍රීහීට් කරගෙනයි තියෙන්නේ. දැන් මම ලසාඤ්ඤා එක oven එකේ බේක් කරගන්නයි යන්නේ. මේ ලසාඤ්ඤා එක බේක් වෙන්න විනාඩි 40ත් 45ත් අතර කාලයක් යනවා. බේක් වෙන්න යන කාල සීමාව oven එකෙන් oven එකට වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා අවධානයෙන් ඉන්න. ඔන්න අපේ රසවත් ලසාඤ්ඤා එක දැල්ලෑස්ති. ඔයාලත් මේ රෙසිපි එකට ආස වුණා නම් මගේ මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලත් එහෙනම් මේ වගේ රසට ලසාඤ්ඤා ගෙදර හදලා බලන්නකෝ. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති වුණා නම් ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.